එන හැටි බලපන්. සර්. කොයිද? සර් මං පොළොන්නරුව සර්. ඔයා ඔයාව පේන්න හිටියේ නෑනේ ඊයේ ඔයගොල්ලන් නෑ සර්. ආවේ නෑ සර්. මීරිමට ආවේ නැද්ද? නෑ සර්. ඇයි සර්? නෑ ඊයේ ඔයාට කවුරුත් දැනුම් දුන්නෙත් නැද්ද? නෑ දැනුම් දුන්නා සර්, ආවේ නෑ සර්. දැනුම් දුන්නාද? ඔව් සර්. දැන් මීරිම අපි දාලා තියෙන 14 වෙනිදා ඔයා එනවද පුතා? සර් මං එන්නේ නෑ සර්. සර්ලාගෙන් අපට වැඩකුත් නෑනේ සර්. සර්ලා අපට හත පහක්වත් දෙන්න සර්ලා නිකන් අපට ලොකු ලයින් වල බෑ. මට ඔය කාගෙන්වත් සල්ලි සත පහක්වත් හම්බුනේත් නෑ මගේ මීට් කරන්න. මට දුන්න සපත්තු වල සල්ලි සර්ලා ගත්තා. අරගෙන දැන් මට ලක්ෂ 11ක් දීලා වල සර්ලා ගත්තා. මට සර් මේ මට ඔලිම්පික් කමිටි එකෙන් වැඩකුත් නෑ. මට මොකෙක්ගෙන්වත් වැඩක් නෑ. සර්ලාට සර් සර් කිව්වට සල්ලි දෙන්න බෑ කියලා මං ඒක පකෙකුටවත් ඡන්ද දෙන්නෙත් නෑ. හොඳට මතක තියාගන්න. මම හොඳ රියල් කැරියෙක් කෙලින් හිටගන්න. මං ඔය ඔලිම්පික් වල මොන පකෙකුට බයකුත් නෙවෙයි. මට ඔයාට කතා කරන්නත් බෑ හුත්තවල වලට. ඔයාගේ සල්ලි අපට හම්බෙන්නෙත් නෑ. අපේ දේවල් වලින් අපි කරන්නේ. ඔය හුත් එක්කවත් ඒවා ඕනේ නෑ මට. සභාපති නෙවෙයි.